සාමලා ඔබට එන දියුණු විනේ අලුත කාරයක්ය වරගෙන අේ ඒකන මේ බක් උඹ ඒ බම පෞ්ිය කර දකින්න ඉටිද මර ගියාද නාරගයේ උඹට කියන්න බං යන්න එක දවස ගීන් එන්න දවස අතර ගියා ගියා මෝකක් ඒ මොකෝ බංගේ ඇයි බන් මේ වාන හදනයවුන් අදර තියෙන්නේ ඉස්සරහට යන්න ගිය රහතරයි පිටිපස්සරෙන් එක ගිය කොහොම දෙන්න ගියා.